මම සකුණි, මම මීගමුවෙන්. මම තොටුපොළ එඩියුකේෂන් කන්සල්ටන්ට්ස්ලා ගැන දැනගත්තේ මගේ හස්බන්ඩ්ගේ යාළුවෙක්ගෙන්. අපි මුලින්ම ෆස්ට් කන්සල්ටන්සි එකේ, ඒ කියන්නේ දුර්ගා මැඩම්ව හම්බෙලා කතා කළා. ඒ කියන්නේ මොකක්ද මම තෝරගන්න, ඒ කියන්නේ මම කොහොමත් ඉංජිනියරින් සයිඩ් එකේ ඩිග්‍රී එකක් තමයි ෆලෝ කරන්න බලාපොරොත්තු වුණේ. එහෙම වුණත් මම දුර්ගා මැඩම් එක්ක කතා කරලා අපි ඩිසයිඩ් කළා මොන යුනිවර්සිටි එකද සිලෙක්ට් කරගන්නේ කියන එක. ඊළඟට යුනිවර්සිටි එක සිලෙක්ට් කරගන්න ප්‍රොසෙස් එකේ ඉඳන් ඇප්ලයි කරන එක සහ වීසා වලට ගයිඩ් කරන හැමදේම තොටුපොළ ටීම් එකත් එක්ක හරිම ස්මූත් විදියට කරගන්න පුළුවන් වුණා. අපි ෆැමිලි එකම තමයි ඇප්ලයි කළේ. වීසා සක්සස්ෆුලි ග්‍රාන්ට් වුණා තොටුපොළ ටීම් එකේ හෙල්ප් එකත් එක්ක. මම තිමිර විජේවික්‍රම. මම HND එකක් කරලා ඉන්නේ මැකැනිකල් ඉංජිනේරින් වලින්. තොටුපොළ EDU එක ගැන දැනගන්න හම්බෙන්නේ දුර්ගා මැඩම්ගෙන්. මම බැචලර් එක කරන්නේ. ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එක ගත්තොත් දුර්ගා මැඩම් ලොකු සපෝට් එකක් දෙනවා. එතකොට ඒ වගේ වැඩවලට ස්ටෝ මනි වලට ඒවටත් තොටුපොළ EDU එකෙන් ඇප්ලයි කරන්න ඉන්දියා යන එකටත් ෆ්ලයිට් බුකින් වලට එතකොට වීසා එක ග්‍රාන්ට් වුණාට පස්සේ දැන් මම මගේ වීසා එක ඇවිල්ලා තියෙන්නේ ස්ටඩීස් වලට ස්වීඩන් වල. දිගටම දුර්ගා මැඩම් ලොකු සපෝට් එකක් දුන්නා. ඒ වගේම තොටුපොළ EDU team එකත් ඒ වගේම සපෝට් එකක් දුන්නා.